graphical user interface එකක් එක්ක. එතකොට මේ අද අපි හදන්න බලාපොරොත්තු වෙන්නේ billing system එකක්. මේක graphical user interface එක ගොඩක් ලේසියට හදනවා අපි HTML CSS පාවිච්චි කරලා. ඉතින් ඔයාලා HTML CSS දන්නවා නම් මේක කරගන්න ගොඩක් ලේසි. එහෙමත් නැත්නම් අපි ඉස්සරහට series එකක් අරගෙන එනවා HTML CSS JS කියන තුනේ. ඒවත් එක්ක රැඳිලා ඉන්න අපි බලමු අද අපි කොහොමද මේක කරගන්නේ කියලා. මුලින්ම අපි හදා ගන්න ඕනේ මම ගන්නේ text editor එක විදිහට Pycharm editor එක. ඉතින් මුලින්ම හදා ගන්නවා project එකක් මම පටන් ගන්නවා. name එක දානවා Python build කියලා. ඉතින් virtual environment එක මම create කරගන්නවා new window එකකින්. අපි මේ project එක හැදෙනකම් ඒ කියන්නේ create වෙනකම් යමු අපේ website එක තියෙනවා vcloud 100.com/edu කියන site එකට යන්න පුළුවන් ඔයාලට. මෙන්න මේක මේ පළවෙනි මේකට ඉන්න මේකේ වලට දීලා තියෙනවා මේ post එක දාලා මේ කොහොමද මේ billing system එක හදන්නේ කියලා. ඉතින් අද මේකෙම අපි copy කරගෙනම ගමු. හරි අපි හැදිලා තියෙනවා මේක project එක. මම මුලින්ම මේ ටික මම කලින් කරගන්නම්. මොකද මේ ටික අපිට අවශ්‍යතාවයක් නැහැ. ඉතින් දැන් මේ යට මේකේ තියෙනවා terminal එක. එතකොට to do එකක් තියෙනවා problems මේකේ තියෙනවා. ඒ කියන්නේ errors හැදෙනවා මෙතනින් click කරලා ගන්න පුළුවන්. ඊට Python console එක තියෙනවා මෙතන. access console එකත් මෙතන තියෙනවා. ඕනනම් ඉතින් terminal එක තමයි අපිට ගොඩක් ඕනේ. terminal එක තියෙනවා. බලමු දැන් මේක මුලින්ම කරන්නේ අපි eel කියන library එකෙන්. eel කියන්නේ මේ මෙතන කරන්නේ local host එකක් run කරලා තමයි මේක අපිට view කරන්නේ. ඉතින් අපි බලමු දැන් අපි මුලින්ම මේ විදිහට pip intro eel කියලා අපි දෙන්න ඕනේ. enter එන press කරන්න enter key එක. අපිට ටික වෙලාවක් යනවා මේක install වෙන්න. ඉතින් මගේ නම් කලින් install කරලා තියෙන නිසා cache වලින් install කරගන්න ඔයාලට චුටි වෙලාවක් යයි. ඉතින් දැන් අපි යමු ඊළඟට. අපිට හදා ගන්න දැන් main.py කියන ෆයිල් එක අපි automatically හදනවා. ඉතින් මේ ෆයිල් එකටම මේ ටික අපිට type කරගන්න තමයි තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ code එක copy කරලා දැන් දාන්න. මේකේ තියෙන import eel කියන library එක අපි import කරගන්නවා. ඊළඟට eel.init කියන එකෙන් කරන්නේ මේකේ page එක හදාගන්න එක. මෙතන web කියලා තියෙන්නේ web කියන folder එක ඇතුළ. ඔයාලා වෙන folder එකක දානවා මේ මෙතන web කියන නම වෙනස් කරගන්න ඕනේ. ඊළඟට eel.start කියන්නේ මේ start කරන්න කියලා කියනවා මේ අදාළ පිටුව. ඒකේ තියෙන index.html කියන පිටුව. ඉතින් ඔයාලට පුළුවන් මේකට වෙන නමක් දාලා page එක හදාගෙන html page එක ඔයාලට මෙතෙන්ට ඒ නම දාන්න පුළුවන්. ඊළඟට port එක දාන්නේ port එක එයාලා default ගන්නේ 8000. ඉතින් මම ඒක වෙනස් කරා 8080 විදිහට. මොකද සාමාන්‍ය අපි වෙන server එකක් වගේ run කරොත් එහෙම default run වෙන්නේ 8000 හින්දා මම මේ port එක පොඩ්ඩක් වෙනස් කරගත්තා මේ විදිහට. හරි අපි බලමු. install වෙලා තියෙන්නේ main.py කියන අපි ෆයිල් එකේ. අපි හදමු මුලින්ම import කරගන්න ඕනේ eel කියන library එක. eel කියන library එක ගත්තට පස්සේ ගන්න ඕනේ eel.init web කියන folder එක. ඊට පස්සේ eel.startup index.html ඊට පස්සේ මම port සමානයි so හරි
මේ ටික දැන් මුල්ම ටික හරි දැන් මම මෙතන හදා ගන්නවා නේ ෆෝල්ඩර් එකක් ඩිරෙක්ටරි එකක් වෙබ් කියලා මේ වෙබ් කියන එක හදාගත්තට පස්සේ ආසලේ වෙන කෙනෙක් හැදිලා තියෙනවා මේක අපි ඩිලීට් කරලා මෙතනින් අයින් කරමු මෙන්න මේකේ නෙවෙයි හදන්න ඕනේ මේක හරි new directory එක වෙබ් කියලා වරනේ වෙන ෆයිල් එකයි වෙබ් ෆයිල් එක තියෙනවා වෙබ් ෆයිල් එක ඇතුලේ අලුතෙන් html ෆයිල් එකක් හදා ගන්න ඕනේ අපි අතෙන් දුන්නේ index කියලා index.html කියලා අපි enter දුන්නා හරි මෙන්න මේ විදිහට හැදෙනවා හරි දැන් මම මේක run කරලා බලන්නම් run button එක අපි run කරගමු වැරද්දක් වෙනවා index.html startup නේ start sorry startup එකක් නෑ start විතරයි ඉන්නේ හරි run කරමු නෑ ඒක start කෙනෙක් start මම කරන්නේ මගේ අකුරු වැරදි දැන් බලමු හරි මෙන්න මේ විදිහට window එක open වෙනවා. හරි දැන් අපි බලමු ඊටු ටික හදාගන්නේ කොහොමද කියලා. මෙතන මේ title කියන එකෙන් තමයි අපේ app එකේ නම පෙන්වන්නේ. ඔයාලට මම ආයෙ පාරක් run කරලා පෙන්වන්නම්. මේ මෙතන title. يعني අපි එකේ නම පෙන්වන්නේ එතන. දැන් stop කරගන්නම්. දැන් අපිට පුළුවන් මේකෙම code එක අරගන්න. මේක තමයි index page එක. index page එකේ code එක මම copy කරලා ගන්නම්. then come control C මේකට ඇවිල්ලා මම කරලා ආයෙ පාර control V දෙනවා paste වෙන්න. හරි දැන් අපි බලමු මුලින් නම් කොහොමද කියලා. directory එක අරගෙන තියෙනවා. ඒ විදිහට meta characters හදලා තියෙනවා UTF-8 automatic දෙනවා. මේ meta name viewport කියන එක දුන්නේ මට එතකොට පුළුවන් මේක ඕනෙම size එක adjust කරගත්තාම මේක අපිට ඒ ඕනෙම size එකක ඉඳන් වැඩ කරගන්න පුළුවන්. ඊළඟට මම bootstrap එක link කරගත්තා මොකද css වලට ටිකක් ලේසි හින්දා අනිත් එක පොඩ්ඩක් responsive වෙන්න ඕනේ හින්දා එතකොට device එක ඒ කියන්නේ අපිට පුළුවන් මේකේ window එක පොඩි කරලා ඒ කියන්නේ කුඩා කරලා තව විශාල කරලා ඕන විදිහට පාවිච්චි කරගන්න. මෙතනට මම href එක ඒ කියන්නේ link එක දීලා තියෙන කෙලින්ම මේ css සර්වර් එකේ මේ link එක ඔයාලට පුළුවන් මේක download කරලා තමන්ගේ machine එකට දාලා මෙතන link එක මෙතනට දාන්න. ඊට පස්සේ මම දීලා තියෙනවා number of item ගාන අරගන්න කියලා. ඊට පස්සේ input field එකක් දීලා තියෙනවා ආයෙ පාරක් මේ item එකේ price එක ගන්න. ඊට ඒක බටන් එකක් මම දෙනවා bill එක create වෙන්නත් අනිත් එක දෙනවා මේක clear වෙන්නත්. ඊට පස්සේ තමයි total එක display වෙන්න තව එකක් හදලා තියෙනවා. ඊට පස්සේ මෙතන JavaScript එකක් යනවා මොකද JavaScript එකකින් තමයි අපි මේවා ටික යවන්න පුළුවන් අපි Python එකටත්. ඒතකොට මම මෙතන Python එකට යවන්න නැතුව මේකේ process එක JavaScript වලින්මයි කරේ. ඉතින් මෙතන function එක build කියන function එක මෙතන මම variable එකක් හදාගෙන තියෙනවා count කියන variable එක. ඉතින් ඒකට ආදේශ කරලා තියෙනවා බිඳුව. ඊට පස්සේ item කියන variable එකට මම document.get element by id item value එක අරන් තියෙනවා. ඒ කියන්නේ අපි item කීයක් ගන්නවද කියන. ඒ කියන්නේ මේ input field එකේ value එක තමයි එතනින් අරගෙන තියෙන්නේ. ඊට පස්සේ price කියන variable එකට මම ගන්නවා මෙන්න මේ price කියන මේ input field එකේ value එක. කියන්නේ user දෙන value එක අරගන්න. ඊළඟට count කියන එකට අපි හදා ගන්නවා item එක price එකෙන් ගුණ කරලා. ඒ කියන්නේ item කීයක් ගත්තද ඒ ගාන ඒ item එකේ price එකෙන් ගුණ කරලා. ඊට පස්සේ total එකට එකතු කර ගන්නවා count කියන එක. ඒ කියන්නේ මෙතන අද ඒ වෙලාවේ ගත්ත ගානයි
කලින් තිබ්බ ගානට එකතු කරගන්න. එතකොට තමයි ටෝටල් එක හැදෙන්නේ. ඉතින් ඊට පස්සේ මෙතනින් කරලා තියෙන්නේ මම මේ කලින් පෙන්නපු මෙන්න මේ div box එක ඇතුළේ, ඒ කියන්නේ div tag එක ඇතුළට එතෙන්ට මේ අදාළ අපේ ටෝටල් එක ඩිස්ප්ලේ කරන එක තමයි කරලා තියෙන්නේ. ඉතින් මෙතන ඊට පස්සේ කරලා තියෙන්නේ මේ දෙකේ value එක බිඳුව කරලා, ඒ කියන්නේ එකපාරක් යට ඉන්ස්ටෝල් කරගන්න මේ ටයිප් කරන්න පුළුවන් වෙන්න හදලා දෙන එක. ඊළඟට clear function එක තියෙනවා. clear function එකෙන් කරලා තියෙන්නේ ටෝටල් එක බිඳුව කරලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතන ටෝටල් එක දුන්න තැන කියන්නේ මේ ටික මෙතන value එක බිඳුව කරලා තියෙනවා. ඉතින් ওই ටික විතරයි ඔකේ තියෙන්නේ. අපි බලමු මේක රන් කරලා. billing system එක යනවා. item එකක් number of item. මම දෙන්නම් item ගාන දෙක. price එක 189ක් දෙන්න. ඊට පස්සේ add කරනවා. එකතු වෙටනවා මෙතන මේ දෙක ඉස්සෙනවා පාරක් අපි type කරන්න පුළුවන්. මෙතන item 3ක් 45ක් දෙන්න add 513යි. item 34ක් කරන් තියෙනවා 457 ගානේ. එතකොට එකතුවත් එක්ක 10056 කියලා වැටෙනවා. ඉතින් මේක ක්ලියර් කරගන්න ඕනවා. දැන් පළවෙනි බිල් එකේ ගිහිල්ලා ඊළඟ එක්කනට එද්දි මේක ක්ලියර් කරගන්න ඕනවා. අපිට ක්ලියර් බටන් එක දුන්නාම ඔක්කොම ටික ක්ලියර් වෙනවා. ආයෙ පාරක් අපිට මුලින් ඉඳන්ම item 23 576 ගානේ අපිට ගන්න පුළුවන්, හදන්න පුළුවන්. ඉතින් ක්ලියර් දුන්නා. ක්ලියර් වෙනවා. මේක තමයි සිම්පල්ම බිලින් සිස්ටම් එකක් මේ හැදුවේ. ඉතින් මේක රෙස්පොන්සිව් ඕනෙ සයිස් එකකට අපිට ගන්න පුළුවන්. ඔය විදිහටත් උනා ඕනේ පොඩිම සයිස් එකකට උනත් කරගන්න පුළුවන්. ඒක තමයි අපිට තියෙන වාසිය. ඔය වගේ පොඩි සයිස් එකක් අරගෙන අපිට මේක පැත්තකටම කරලා තියාගෙන වැඩ ටික කරගන්න පුළුවන්. ඉතින් ලොකු විඩ ප්‍රමාණයක් යන්නේ මේකේ රෙස්පොන්සිව් වෙන හින්දා ඇත්තට බිලින් සිස්ටම් එකක් විදිහට මේ වගේ එක ආදේශ කරන්න පුළුවන්. ඉස්සරහට අපි දෙන්න මේක කොහොමද print කරගන්නේ, මේකේ තියෙන value එක බිල් එකක් විදිහට print කරන්නේ කොහොමද? එතකොට මේක advance billing කොහොමද මේක ස්ටෝර් වෙලා තියාගන්න ටික වෙලාවකට ඊට පස්සේ ආයෙ පාරක් අපිට ඕනොත් කස්ටමර්ට ඒ අදාළ ටික ගන්න නැත්නම් database එකක් කොහොමද set කරන්න කියන ටික අපි ඊළඟ lesson එකෙන් කරමු. ඒකෙන් එතකොට ඔයාලට පුළුවන් සම්පූර්ණ billing system එකක් හදන්න. මේක advance කොටස අපි දෙවෙනි lesson එකෙන් කරමු. subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න. මේකත් හොඳයි කියලා හිතෙනවා නම් යාළුවන්ටත් දකින්න share කරන්න. like එකක් දාන්න. ඒ වගේම යටින් අපේ site එකේ website එකේ link එක description එකේ දාන්න. ඉතින් එතනින් website එකට යන්න website එකේ ඔයාලට පුළුවන් මේ ටික copy කරලා මේ විදිහටම ගන්න. ඉතින් ඒ වගේම තමයි තව ඊළඟට post අපි දාන්න. මේ post කියවන්න වෙන්න ඒවත් එක්ක අතද බලන්න අපිත් එක්ක මෙහෙට එන්න. ඉතින් ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්. ස්තුතියි.